ඇත්තටම අකි මං ග්‍රෑම් 400 නේ ඉස්සෙල්ලා ගත්තේ. ඊට පස්සේ මම 400 ඉවර වෙන සතියකට කලින් මගෙන් ඕඩර් එක දාගත්තා කිලෝ එක. ඇත්තටම කියන්න ඕනේ මගේ නියපොතු මාර වේගෙන් වැවෙනවා. ඒ වගේම මේ මගේ තිබුණ අර අත්වල නිකන් අර හම කොටු කොටු වැටිච්ච හමක්, අන්න ඒ කොටු කොටු වැටිච්ච දේවල් ටික මැකිලා තියෙනවා සෑහෙන ඉක්මනට. ඒ වගේම මට තේරෙනවා අර මගේ හම අමුතුම මාර අර කලර් එක නම් කොහොමත් අප් වෙලා තියෙන්නේ. ඒක කොහොමත් තියෙනවා. මේ කියන්නේ බොන්න බොන්න කලර් එක අර පර්ල් වයිට් කොලජන් එකේ අර අපි වතුරට දාලා දිය කරන එන රෝස පාට වගේ ලස්සන අමුතු කලර් එකක් තියෙනවා. ඊට අමතරව මේ ස්කින් එක නම් මාර ලස්සනයි. ඒක මට කියන්න තේරෙන්නේ නෑ. ඇත්තටම වෙන ක්‍රීම් එකක් යූස් කරන්න ඕන නැති තරම්ම මේ පාටක් එනවා. මං ඇත්තටම දැන් ක්‍රීම් මම කොහොමත් ක්‍රීම් යූස් කරේ නැහැ. ඒ වුණාට ක්‍රීම් එකක් යූස් කරන්න අවශ්‍ය වෙන්නෙම නෑ..